හරි අද බලමු කොහොමද SLD මොබිටෙල් රවුටර් එක අන්ලොක් කරන්න කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මම මේ රවුටර් දෙකම ගෑනලා තිනවා. ඔයාලට බලමුට පේන මේ රවුටර් දෙක හැඩරුවෙන් ඩිසයින් එකෙන් ඔක්කොම එක වගේ උනාට මේවා කම්පැනි දෙකකින් එන්නේ. සාමාන්‍ය මේක SLD මොබිටෙල් කියලා අවිලා තියෙන මේක ඩයලොග් එකේ. ඉතින් ඔයාලට මේ හැඩරුවෙන් බලවමු දෙකම එක වගේ පේනුනේ. ඉතින් මේ දෙක වෙනසක් තියෙනවා. ඉතින් ගොඩක් අය අහනවා මේ S10 මේ දෙකම S10 මොඩල් එක S10 මොඩල් එක අන්ලොක් කරන්න පුළුවන් කියලා. අන්ලොක් කරන්න පුළුවන් මේ SLD එකෙන් දෙන SLD මොබිටෙල් කියන රවුටර් එක විතරයි. මොකද ඊට පස්සේ අහනවා මේක ඩයලොග් එක අන්ලොක් කරන්න බැරිද කියලා. ඉතින් ඩයලොග් එක අන්ලොක් කරන්න බැරි හේතුවක් තියෙනවා. ඩයලොග් එක හැඩරුවෙන් මේකත් එක්ක සමාන වුණාට මේක ඇතුලේ කම්පොනන්ට් වල. ඒ කියන්නේ මේකේ හાર્ඩ්වෙයාර් වලින් මේකට වඩා මේක පොඩ්ඩක් අඩුයි. කියන්නේ සිග්නල් බෑන්ඩ් කියලා තියෙනවා. සිග්නල් බෑන්ඩ් අතින් ගන්නකොට මේක සිග්නල් බෑන්ඩ් ගාන මේකට වඩා වැඩි. ඒක නිසා මේක අපිට අන්ලොක් කරගැනීමේ හැකියාවක් නැහැ. ඒකට පේනවා දැන් මම මේක අන්ලොක් කරලා තියෙන දැනට මම පෙන්නන්නම්. මේක දාලා තියෙන්නේ ඔය දන්නවා දැකලා ඇති මේක තියෙන්නේ මේ මොබිටෙල් සිම් එක. මේ SLD රවුටර් එකට දාලා තියෙන මොබිටෙල් සිම් එක. ඉතින් මේක අන්ලොක් කරමු නිසා තමයි මම එහෙම දාලා තියෙන්නේ. ඉතින් මේකේ තියෙන ඔරිජිනල් සිම් එක ඩයලොග් එකෙන් වෙන. ඉතින් මේක අපිට අන්ලොක් කිරීමේ හැකියාවක් නැහැ නිසා තමයි ඉතින් මම ඒක විදිහට පෙන්නන්න අවශ්‍ය නැහැ තමයි මෙතන ගෙනාවේ. ඉතින් මේ දෙක එක වගේ වුණාට මේක හાર્ඩ්වෙයාර් ඇතුලේ කම්පොනන්ට් වලින් පොඩි වෙනසක් තියෙන නිසා අපිට මේක අන්ලොක් කිරීමේ හැකියාවක් නැහැ. මොකද software side එකෙන් එක කරගන්න බැරි නිසා. ඉතින් මේක අන්ලොක් කරගන්න බැරි හේතුව ඉතින් මේක system side එකේ දෙයක් නෙවෙයි. මේක hardware වලින් වෙන ගැටලුවක් නිසා තමයි මේක signal band ගාන මීට වඩා වැඩි නිසා තමයි මේක අන්ලොක් කරන්න පුළුවන්. මේක අන්ලොක් කරන්න බැරි. හරි ඉතින් ඒ වගේ මේකට මොබිටෙල් නේ මේකට දාන්න පුළුවන් මොබයිල් වල use කරන ඕන SIM එකක් දාන්න පුළුවන්. ඒ වගේම router SIM උනත් මේකට use කරගන්න පුළුවන්. ඒ විදිහට අපිට මේක අන්ලොක් කරගන්න පුළුවන්. ඉතින් අපි බලමු කොහොමද ඒක අන්ලොක් කරගන්නේ කියලා. හරි අපි බලමු කොහොමද අපේ රවුටර් එක අන්ලොක් කරගන්න කියලා. ඉතින් මේකට අනිවාර්යයෙන්ම ඔයාලට ලැප්ටොප් එකක් හෝ PC එකක් අවශ්‍ය වෙනවා. මොකද මේක මොබයිල් ෆෝන් එකක් කරා කරන්න බෑ. ඒ වගේම ඔයාලට Chrome browser එක අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට පොඩි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් අවශ්‍ය වෙනවා. මොකද මේ Chrome browser එකට අපිට එක්ස්ටෙන්ෂන් එකක් දාගන්න තියෙනවා. ඉතින් ඒ දේවල් වලට පොඩි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් අවශ්‍ය වෙනවා. ඉතින් මම කියලා දෙන්නම් මුලින්ම කොහොමද වෙන්නේ කියලා වැඩේ. මුලින්ම ඔයා Chrome එකට ගිහිල්ලා මේ විදිහට ටයිප් කරගන්න Chrome web store කියලා. Chrome මේ විදිහට Chrome web store කියලා සර්ච් කරාම මේ වගේ අපිට එනවා link එක. ඉතින් මේක මේ විදිහට link එකෙන් ගියාම මේ වගේ store එක open වෙනවා. ඉතින් මෙතෙන් search කරගන්න donut කියලා. donut කියලා search කරලා මේක enter කරාම මේ වගේ result එක බලන්න බලන්න. ඉතින් මේ donut icon එකක් ඇවිල්ලා තියෙනවා extension එක. මේක තමයි අපි දාගන්න ඕනේ. ඉතින් මම මේක select කරගන්නම්. select කරාම මෙතන add to Chrome කියලා තියෙනවා. මේක මම add to Chrome දීලා මෙතන add extension දෙන්න. හරි අපි extension එක දාගෙන ඉවරයි. ඉතින් මම තව new tab එකක් open කරගන්නම්. open කරගෙන අපි router එක power up කරගන්න කලින් කරන්න පොඩි වැඩක් තියෙනවා. අපේ මුලින්ම මේකේ තියෙන SIM එක අයින් කරගන්නවා. මම මේ SIM එක අයින් කරගන්නවා. මේ SIM එක අයින් කරනවා. මේකේ එන ඔරිජිනල් SIM එක අයින් කරලා අපිට පුළුවන් මේක power up කරන්න. මම මේ විදිහට මගේ power cable එක මෙතන plug කරාම මේක power up වෙනවා. බලන්න පුළුවන්. හරි අපේ SIM එක නිසා මෙතන රතු පාට ඉන්ඩිකේට් කරනවා SIM එක නැති නිසා. ඉතින් අපිට ඊළඟට තියෙන්නේ මේ RJ45 cable එක දාන්න අපිට මේ router එකක් එහෙම ගද්දි හම්බ වෙනවා මේ cable එක. මේ cable එක මම අපේ මේ LAN port එකට router එකේ මේ විදිහට plug කරගන්න. ඒ වගේම අපේ PC එකේ හෝ laptop එකේ මේ වගේ port එකක් තියෙනවා. ඉතින් මම එතෙන්ට අනිත් port wire එක අනිත් jack එක plug කරගන්න මේ. plug කරාම ඉතින් මෙතන bulb එකක් indicate කරනවා මේක plug වුණාම අපේ laptop එකත් එක්ක මේක connect වෙලා තියෙන්නේ. මේ හරවන්න වල පේන්න ඕන නිසා. හරි දැන් මම මේක connect කරලා ඉවරයි. අපි ඊට පස්සේ කරන්න ඕනේ Chrome browser එකේ මේ විදිහට search bar එකේ type කරගන්න 192.168.1.1 කියලා type කරලා enter කරන්න. enter කරාම මේ වගේ තමයි router එක open වෙන්නේ. ඉතින් මෙතන login කියලා තියෙනවා. login එක click කරලා මෙතන username password දානවා. මේ දෙකම admin කියලා දෙන්න. මොකද මේක තමයි username එක password එක මේ පිටිපස්ස router එකේ ගහලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට log වෙන්න පුළුවන්. මේ හැම router එකකටම මේ S10 එකම login එක එන admin. ඉතින් ඒක ඔයාලට අවශ්‍ය නම් මේක බලන්න පුළුවන්. stick එකේ ගහලා තියෙන username password. ඉතින් ගැවුම් මේ විදිහට අපිට router එකට log වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට මේ විදිහට බලන්න පුළුවන්. ඉතින් මෙතන ඔයා මුලින්ම කරන්න මේ device setting කියන එකට යන්න. device setting වලට ගියාට පස්සේ තියෙනවා මෙතන advanced setting. advanced setting එකෙන් ගියාම මෙතන වෙනවා IP address එක. ඉතින් මේ IP address එක පොඩ්ඩක් change කරගන්න. ඉතින් මේක 192.168.1 තියෙන්නේ. මම මෙතන එක 8 කරගන්නවා. මේ විදිහට 8 කරලා apply කරගන්න තියෙන්නේ. මේක දැන් apply කරන්න එපා. apply කරන කලින් අපිට මේකට දාන්න අවශ්‍ය SIM එක dialog එකද මොබිටෙල් එකක්ද ඔයාලට කැමති SIM එකක් මේකට දාගන්න පුළුවන්. දාලා තමයි මේක apply කරන්න ඕන. ඉතින් මං ගාව දැනට මේක මොබිටෙල් SIM එකක්. ඔයාලට පේනවා ඉතින් මේ මොබිටෙල් SIM එක මම මේකට දාගන්නවා. මේ විදිහට. හරි.
මම මොබිල් සිම් එකකට දාගත්තා. ඉතින් දාගත්තා කියන මේක අන්ලොක් කරලා නැති නිසා ඊට පස්සේ අපිට දැන් මේක අට කරගත්ත මෙතන IP address එක වෙනස් කරලා ඊට දැන් තමයි අපි මේක apply කරන්න ඕන. විදිහ මම apply දෙන්න. apply දුන්නා මෙතනින් yes කරන්න. yes කරාම මේ විදිහට route එක නැවත restart වීමක් සිදු වෙනවා. හරි පේනවාද මේක restart වෙනවා. ඉතින් අපි තව අලුත් tab එකක් open කරගන්න ඕන window එක. ඉතින් එතන type කරන්න ඕන අර අපි වෙනස් කරපු IP address එකට මතකද 192යි 168යි 8.1 තමයි අපි ටයිප් කරා. ඒක ටයිප් කළ මෙතන එන්ටර් කරාම මේ විදිහට අපේ අලුත් IP address එක මෙතන log වෙන්න පුළුවන්. ඉතින් මෙතන ආයෙ login එක ගිල්ලනවා. ඉතින් login පාරණ එකම තමයි admin ම දෙන්න මේ password එකත් ඊළඟ මේක login දෙන්න. login වුණාට වෙන්න මේ අලුතෙන් මේ ටිකක් ඇඩ්ලා තියෙනවා. ඉතින් මේක තමයි අර extension එකෙන් එන අපේ support එක. ඉතින් මේ extension එක නිසා තමයි අපි දැන් මේක unlock එක කරගන්න යන්නේ. ඉතින් ඔයාලට පේනවා මේ extension එක අපිට available frequency band selection. ඉතින් මම මේක select කරගන්න. මේක select කරාම මෙතන එනවා මේ වගේ අපේ band ටික. සාමාන්‍යයෙන් ඔයාගේ මේතන band locking කියන එක enable තියෙන්න පුළුවන්, disable තියෙන්න පුළුවන්. ඔයාගේ disable දිවම මේක අනිවාර්යෙන් enable දාගන්න. ඒ වගේ මෙතන band 1 band 3 ඒ වගේ band ටික තියෙන මේවා ඔයාගේ අයින් වෙලා ඒ කියන්නේ off වෙලා වගේ තියෙනවා. මේවා සියල්ලම මේ විදිහට tick දාලා on කරගන්න. on කරගත්තාම මෙතන වෙනස්කම් ටික මේ ටික තමයි කරන් තියෙන්නේ. ඉතින් මේ ටික දාලා මෙතන enable දීලා මේ ඔක්කොම ටික දාලා apply දෙන්න තියෙන්නේ. apply දෙමු අපි. මේ විදිහට okay කරන්න. apply කරාම මෙතන වලට පේනවා no service වල තියෙන. මොකද අපි invalid sim band නිසා ඒ කියන්නේ අපි බලමු මේක දැන් හරියයිද කියලා අපේ දාපු මොබිල් සිම් එකට මේක හරියට පේනවා. මෙතන මේ LTE කියන එක වැටුණා. ඉතින් මෙතන LTE වැටලා තියෙන්නේ. කලින් තිබ්බ no service ඔය තමයි මට මතක. no service කලින් තිබ්බ එක වෙනස් වෙලා දැන් මෙතන LTE කියලා ඇවිල්ලා තියෙන network type එක. ඒ වගේම මෙතන තාම invalid sim card කියලා තමයි පෙන්නන්නේ. ඒ වගේම signal ඇවිල්ලත් නැහැ. අපි බලමු ඊළඟට මොකද කරන්න කියලා. ඉතින් මෙතන පෙන්නනවා දැන් මෙතන ඊතාල දෙකකුත් පෙන්නනවා. ඉතින් අපි නැවත මේක මෙතනම apply කරගන්න ඕන දෙවෙනි පාරට. මම දෙවෙනි පාරට මේක apply කරලා okay කරන්න. අපි බලමු ඊළඟට මොකද වෙන්නේ කියලා. හරියට පේනවා ආයි no service වලද LTE වරුණා. හරි. මේ විදිහට වල පේනවාදී valid sim card කියලා වරුණා. ඒ වගේම දැන් signal strength එකක් ආවා. ඒ වගේම router එකේ signal එනවා. ඉතින් දැන් දාදී mobile sim එක ඉතින් මේ හැට වගේ signal එනවා. මේ විදිහට තමයි අපි unlocking එක කරගන්නේ. ඉතින් අපි බලමු පොඩ්ඩක් අපි මේක. හරි ඉතින් අපි බලමු මේකට Wi-Fi එකට log වෙලා අපිට ඉන්ටර්නෙට් යන්න පුළුවන්ද කියලා. මම පෙන්නනවා මේක SSID එක මෙතන තියෙනවා. මේක තමයි SSID එක. ඔයාලට පේනවා SLT 4G 1668යි C3 කියන එක. මෙන්න මේක. මේක මම log වෙන්න මම කලින් password එක ගහලා තිබ්බේ. ඉතින් මේ විදිහට log වෙන්න පුළුවන්. connect වුණා router එකට. අපි බලමු මේකේ YouTube එකේ ගිහිල්ලා. මේ විදිහට YouTube එක load වෙනවා. ඉතින් අපේ වැඩේ සාර්ථකයි. මේක දැන් අපිට මේ කනෙක්ෂන් එක අවශ්‍ය නැහැ. මොකද දැන් මේක අන්ලොක් වෙලා තියෙන්නේ. ඉතින් පොඩි දෙයක් කියන්න තියෙනවා. මේක permanent unlock එකක් නෙවෙයි. මොකද මේක අපිට තාම අපේ සිස්ටම් එකෙන් අප්ඩේට් කරන්න දෙන්න. ඒ කියන්නේ මේ router එක අපිට අප්ඩේට් කරගන්න විදියක් නැහැ. අපේ මේ router එක log වෙලා ඉතින් මේක permanent unlocking නෑ. මේ current එක ගිහිල්ලා ආවොත් ආයි unlocking එක නැති වෙනවා. ඒ විදිහට වුණොත් ආයි නැවත අපිට මේක මේ විදිහට මගේ වගේම ස්ටෙප් ටික නැවත කරලා මේක අන්ලොක් කරගන්න අවශ්‍ය වෙනවා. ඉතින් මේක කරන්ට් එක ගිහිල්ලා වගේ ප්‍රශ්නයක් වුණොත් තමයි මේක ඕෆ් වෙන්නේ. නැත්නම් සාමාන්‍ය රවුටර් එකක් ගෙදරක ඕෆ් කරන්නේ නැහැ. ඉතින් බලමු ඉස්සරහට මේක අප්ඩේට් එකක් ඇවිල්ලා එහෙම අපිට පර්මනන්ට්ලි අන්ලොක් කරන්න පුළුවන්. ඒ වීඩියෝ අනිවාර්යයෙන් මම දාන්න. ඉතින් මේ විදිහට තමයි වැඩේ කරගන්නේ. ඉතින් මම හිතනවා ගොඩක් අය වැදගත් වෙන්නේ නැති කියලා. ගොඩක් අයට මේක ප්‍රයෝජනවත් වේවි. ඉතින් ඔයාගේ අදහස පළවෙනි කමෙන්ට් කරන්න. මොකක් හරි ගැටලුවක් තියෙනවා ඒකත් කමෙන්ට් එකක් දාන්න. ඉතින් අපේ channel එක තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙනවා අතපර subscribe button එක click කරලා channel එක subscribe කරන්න. ඊට හැබැයි ඇති bell icon එකත් click කරලා all දාගන්න. එතකොට මේ වගේ වීඩියෝස් දාපුවා notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අපි තවත් අලුත් මේ වගේ interesting වීඩියෝ එකක් ගමු. ඔයාලට සුබ දවසක්. අපි random plus SL